අපි හැමෝගෙම ජීවිතවල තියෙන ප්‍රධානම අංගයක් තමයි ආහාර ගැනීම කියලා කියන්නේ. ඉතින් මේ කෑම කන එකට සම්බන්ධ ඉංග්‍රීසි වචන වාක්‍ය ඔයා දන්නවද? ඔයාටද වීඩියෝ එකත් එක්ක එකතු වුණොත් කෑම කන එක සම්බන්ධයෙන් හැම දෙයක්ම ඔයාට ඉංග්‍රීසියෙන් කතා කරන්න පුළුවන් වෙනවා. ආහාර ගැනීම සම්බන්ධ වාක්‍ය 100 ගණනක් අද මම මේ වීඩියෝ එකට එකතු කරලා තියෙනවා සිංහල තේරුමත් එක්ක. ඔයා මේ වීඩියෝ එක ඉවර වෙනකන් නරඹන්න, පස්සේ බලන්න කියලා මේ වීඩියෝ එක ස්කිප් කරන්න එපා. එහෙම නොකර ඔයා වීඩියෝ එක ඉවර වෙනකන් බැලුවොත් ඔයාට මේ වාක්‍ය 100 වීඩියෝ එක අවසන් වෙද්දී ඔයාගේ මතකයට එකතු කරගන්න පුළුවන්. එහෙනම් අපි යමු වීඩියෝ එකට. අපි කොහොමද ඉංග්‍රීසි වලින් අහන්නේ ඔයාට හොඳට කෑම උයන්න පුළුවන්ද කියලා? අපිට මේක ක්‍රම දෙකකට අහන්න පුළුවන්. Are you a good cook කියලා අහන්නත් පුළුවන්. Can you cook well කියලා අහන්නත් පුළුවන්. මොකක්ද මේ දෙකේ වෙනස? ආසන්න වෙනසක් තමයි තියෙන්නේ. good cook කියලා කියන්නේ ඔයා හොඳට උයන කෙනෙක්ද කියන එක. දෙවැනි වාක්‍යයෙන් අහන්නේ ඔයාට හොඳට උයන්න පුළුවන්ද කියන එක. මේ කොයි වාක්‍ය කිව්වත් අදහස් වෙන්නේ ඔයාට උයන්න පුළුවන්ද බැරිද කියන එක. Are you a good cook or can you cook well? Are you a vegetarian? වෙජිටේරියන් කියන්නේ කාටද? ඔයා එළවලු විතරක් කන කෙනෙක් නම් ඔයා වෙජිටේරියන් කෙනෙක්. හැබැයි පොඩි දෙයක් කියන්න ඕනේ, ඒක කිව්වේ නැත්නම් අනිවාර්යයෙන්ම මේ වීඩියෝ එක අසාර්ථකයි. ඔයා දන්නවද වෙජිටේරියන් කියන්නේ? එහෙම නැත්නම් වීගන් කියන්නේ එකක් නෙමෙයි, ආසන්න වශයෙන් සංකල්ප දෙකක් කියලා. මූලික වශයෙන් ගත්තාම මේ දෙකේ පොදු දේවල් තියෙනවා. වෙජිටේරියන් කියලා කියන්නේ සාමාන්‍ය මස්, මාළු, ඒ වගේම බිත්තර වගේ දේවල් කන්නේ නැති කෙනෙක්ට. හැබැයි වීගන් කෙනෙක් කියන්නේ ඒ කිසිම දෙයක් කන්නේත් නැහැ, අඩුම ගානේ කිරි බොන්නෙත් නැහැ, සත්තුන්ගේ සම්වලින් හදපු දේවල් පාවිච්චි කරන්නෙත් නැහැ. උදාහරණයක් විදිහට බෑග් එකක් හරි සෙරෙප්පු වගේ දේවල් පාවිච්චි කරන්නෙත් නැහැ. වීගන් කියන්නේ සම්පූර්ණයෙන්ම සත්තුන්ගෙන් හදපු ආහාර සහ ඒ ප්‍රොඩක්ට් වලින් අයින් වෙච්ච අයට වෙජිටේරියන් කියලා කියන්නේ සාමාන්‍ය වශයෙන් සත්ව ආහාර ගන්නෙ නැති අයට. At what times do you usually eat your meals? මීල් කියන්නේ ආහාර වේලට. අර ටයිම් කියලා කියන්නේ ආහාර වේල් ගන්න වෙලාවට. සාමාන්‍යයෙන් ආහාර වේල් 3ක් ගන්නවානේ. බ්‍රේක්ෆාස්ට් එක, උදේ ආහාරය, ලන්ච් එක, එහෙම නැත්නම් ඩිනර් එක. ඉතින් ඔයා මොන වගේ වෙලාවල් වලටද සාමාන්‍යයෙන් කෑම ගන්නෙ? හැමෝම එකම වෙලාවට කන්නේ නැහැ. ඔයා සාමාන්‍යයෙන් කෑම ගන්නෙ මොන වගේ වෙලාවටද කියලා තමයි මේක ඉංග්‍රීසි වලින් අහන්නේ. Did you drink coffee this morning? කෝපි බොන එක සම්බන්ධයෙන්ුත් ගොඩක් අය කතා කරනවා. ගොඩක් අයගේ ප්‍රියතම ආහාරයක් තමයි, නැත්නම් ප්‍රියතම බීමක් තමයි කොෆී කියන්නේ. ඔයා අද උදේට කෝපි බිව්වද? Did you drink coffee this morning? Did you eat lunch today? ඔයා අද දවල්ට කෑවද කියලා යාළුවෙක්ගෙන් අහන්නේ කොහොමද? ලන්ච් එක ගත්තද? Did you eat lunch today? ඔයා අද දවල්ට කෑම කෑවද? ඔයා හැම වෙලාවෙම රෑ කෑම කන්නේ ගෙදර අයත් එක්කද? අපේ මතයක් තියෙනවා කෑම කනකොට ගෙදර අයත් එක්ක කන්න. ඒකෙත් විශේෂයෙන්ම රෑ කෑමට තමයි ගෙදර අය එකතු වෙන්නේ කියලා. ඉතින් මේ වගේ කතාවක් යාළුවෙක්ගෙන් අහන්න ඕන නම් කොහොමද ඔයා ඉංග්‍රීසි වලින් අහන්නේ? හොඳට මතක තියාගන්න. Do you always eat dinner with your family? මේ විදිහට තමයි අහන්නේ. Do you always කියලා කියන්නේ හැමදාම වගේ ඔයා කෑම කන්නේ ගෙදර පවුලේ අයත් එක්කද? Do you always eat dinner with your family? ඔයා වැඩියෙන්ම උයන්න කැමති, ඔයාට වැඩියෙන්ම උයන්න පුළුවන් කෑමක් තියෙනවා ඇතිනේ. ඉතින් මොකක්ද ඒක? ඉංග්‍රීසි වලින් කොහොමද අහන්නේ? What food do you cook the most often? often කියන වචනේ අපි නිතරම පාවිච්චි කරනවා. නිතරම කියලා කියන්නද? මේකේ තේරුම තමයි නිතරම කියන එක. what food මොන කෑමද ඔයාට උයන්න පුළුවන්? එහෙම නැත්නම් ඔයා නිතරම උයන්නේ මොන කෑමද? what food do you cook the most often? ඔයා කිරි බොන කෙනෙක්ද? ඉතින් මේකත් ගොඩක් අය තියෙන ප්‍රශ්නයක් සහ ගොඩක් අය කිරි බොන අය ඉන්නවා. ඒක කොහොමද ඉංග්‍රීසි වලින් අහන්නේ? Do you drink milk every day? Do you drink milk every day? ඔයා හැමදාම
කිරි බොන කෙනෙක්ද? බීෆ් කියන්නේ මොනවද? හරක් මස් වලට තමයි බීෆ් කියලා කියන්නේ. Do you eat beef? ඔයා හරක් මස් කනවද? Do you eat beef? ඔයත් පාන් කන කෙනෙක්ද? පාන් කනවද කියලා ඉංග්‍රීසි වලින් කොහොමද අහන්නේ? පාන් වලට ඉංග්‍රීසි වලින් කියන්නේ bread. ඔයාලා ඒක දන්නවා. Do you eat bread every day? ඔයා හැමදාම පාන් කනවද? Do you eat bread every day? ඔයා පළතුරු කන්න ආස කෙනෙක්ද? පළතුරු කන්න කැමතිද? ඔයා හැමදාම පළතුරු කනවද? ඉතින් මේක කොහොමද ඉංග්‍රීසි වලින් අහන්නේ? Do you eat fruit every day? ඔයා හැමදාම පළතුරු කනවද? Do you eat fruit every day? ඔයා වැඩට ගිහිල්ලා නැත්තම් වැඩපොලට අරන් ගිහිල්ලා දවල්ට කෑම කන කෙනෙක්ද? ඉතින් වැඩපොලට වැඩ කරන තැනට ඉංග්‍රීසි වලින් කියන්නේ work place කියලා. Do you eat lunch? ඔයා දවල් කෑම කනවද? at work place every day? ඔයා වැඩ කරන තැනට ගිහිල්ලා දවල් කෑම කනවද සාමාන්‍යයෙන්? Do you eat lunch at work place every day? ඔයා වැඩ කරන තැන කෑම එකක ගාන කීයද? අද කාලේ නම් ටිකක් වෙනස් වෙනවා, වැඩි වෙනවා. කොහොමද මේක ඉංග්‍රීසි වලින් අහන්නේ? How much does lunch usually cost at workplace? මේ වාක්‍ය මේ විදිහට මතක තියාගන්න උත්සාහ කරන්න එපා. මේ වාක්‍යයෙන් ඔයාට ඔළුවට යන මූලික කෑල්ල මතක තියාගන්න උත්සාහ කරන්න. How much does lunch usually cost at workplace? ඔයා වැඩ කරන තැනට කෑම අරන් යනවද? ගෙදර කෑම හදාගෙන වැඩ කරන තැනට නැත්නම් වගේ ජොබ් එක කරන තැනට අරන් ගිහිල්ලාද දවල් කෑම කන්නේ? Do you bring? අරන් යනකොට ඉංග්‍රීසි වලින් කියන්නේ bring. Do you bring your lunch to workplace? ඔයා වැඩ කරන තැනට කෑම අරන් ගිහිල්ලා කන කෙනෙක්ද? Do you bring your lunch to workplace? ඔයත් හැමදාම බත් කන්න කැමති කෙනෙක්ද? ඉතින් හැමදාම බත් කනවාද කියලා කොහොමද ඉංග්‍රීසි වලින් අහන්නේ? Do you eat rice every day? ඔයා හැමදාම බත් කනවද? Do you eat rice every day? ඔයත් මේ වැරද්ද කරනවද? ඔයා කවදා හරි මෙහෙම කළා තියෙනවද? එහෙම නැත්නම් ඔයා උදේ කෑම මගාරින කෙනෙක්ද? Do you ever skip breakfast? අපි දෙයක් මග හැරලා යනකොට ඉංග්‍රීසි වලින් කියන්නේ skip කරනවා කියලා. Do you ever skip breakfast? ඔයා පිටරට කෑම කන්න කැමති කෙනෙක්ද? ඉතින් Japanese food නැත්නම් ජපන් ආහාර ඔයා කාලා තියෙනවද? Do you like Japanese food? ඔයාට මේ Japanese කියන වචනේ වෙනුවට ඔයාට පුළුවන් Indian කියලා දාගන්න නැත්නම් ඕනම රටක නමක් දාගන්න පුළුවන්. ඔයා ඒ කෑම කන්න කැමතිද කියලා අහන්න ඕන නම් Do you like Japanese food? මොනවද මේ deep fried food කියලා කියන්නේ? ගොඩක් ගැඹුරු තෙලේ බැදපු කෑම කන්නත් ඔයා කැමතිද? හැබැයි ඒක එච්චර නම් හොඳ දෙයක් නෙමෙයි. ඔයා නිතරම කරනවා නම් ඒ පුරුද්ද අඩු කරගන්න. කොහොමද ඒක ඉංග්‍රීසි වලින් අහන්නේ? Do you like deep fried food? ඔයා හුඟක් බැදපු කෑම කන්න කැමතිද? ඔයා අනිත් රටවල කෑම කන්න කැමතිද? මේක කොහොමද ඉංග්‍රීසි වලින් අහන්නේ? Do you like food from other countries? අනිත් රටවල් කියලා කියන්නේ other countries කියන එක. Do you like food from other countries? මොනවද මේ fast food restaurants කියලා කියන්නේ? fast food කියලා කියන්නේ ෂණික ආහාර, එවලෙම හදන ආහාර, ගොඩක් වෙලාවට තෙල් වලින් හදන ආහාර තමයි මේ ෂණික ආහාර. එහෙම නැත්නම් fast food ගණයට වැටෙන්නේ. ඉතින් රෙස්ටෝරන්ට් එකක් කියලා කියන්නේ ඒ fast food විකුණන තැන් වලට සාමාන්‍යයෙන් අපිට KFC, McDonald's වගේ තැන් අපිට උදාහරණයක් විදිහට ගන්න පුළුවන් ගොඩක් ප්‍රසිද්ධ තැන් වලට. ඉතින් කොහොමද මේක ඉංග්‍රීසි වලින් අහන්නේ? Do you like to eat? ඔයා කැමතිද ගන්න? Do you like to eat at fast food restaurants? වාෂණික ආහාර තියෙන තැන් වලින් කෑම කන්න කැමතිද? ඔයත් කේක් කන්න කැමති කෙනෙක්ද? Do you like to eat cakes? ඔයා කේක් කන්න කැමතිද? Do you like කියලා තමයි අහන්නේ. ඔයත් කෑම කාලා අතුරුපස කන්න කැමති කෙනෙක්ද? අතුරුපස වලට ඉංග්‍රීසි වලින් කියන්නේ desserts කියලා. Do you like to eat some dessert after dinner? සාමාන්‍යයෙන් රෑ කෑමෙන් පස්සේ තමයි ගොඩක් අය මෙහෙම කන්නේ. ඔයා කැමතිද රෑ කෑමෙන් පස්සේ අතුරුපස මොනවා හරි කන්න? Do you like to eat some desserts after dinner? ඔයා අලුත් කෑම ಜಾති කාලා බලන්න කැමති කෙනෙක්ද? ඉතින් කෑම ಜಾති කාලා බලනකොට ඉංග්‍රීසි වලින් කියන්නේ try කරනවා කියලා. Do you like to try new food and drinks? ඔයා අලුත් කෑම වීම ಜಾති කාලා
කාලා බලන්න කැමතිද? Do you like to try new food and drinks? එළියෙන් කනවට එහෙම නැත්නම් එළිය ගිහිල්ලා කඩවලින් කෑම කනවට ඉංග්‍රීසි වලින් කියන්නේ eat out කියලා. ඔයා නිතරම එළියට ගිහිල්ලා කෑම කන කෙනෙක්ද? Do you often eat out? ඔයා නිතරම එළියෙන් කෑම කනවද? Do you often eat out? ඔයා වැඩියෙන් කන්න කැමති මස්ද මාළුද? ඔයා මොනවද කන්න කැමති? අපි ඉංග්‍රීසි වලින් අහන්නේ do you prefer fish or meat? Prefer කියලා කියන්නේ කැමැත්තට ඔයා වැඩියෙන් කැමති මස් කන්නද මාළු කන්නද? Do you prefer fish or meat? Do you prefer to eat at a restaurant or at home? ඔයා වැඩියෙන් කැමති ගෙදර කෑම කන්නද ගෙදර හදන කෑම කන්නද එහෙම නැත්නම් හෝටලයකින් කන්නද කෑම කන තැනකින් කන්නද? Do you prefer to eat at a restaurant or at home? මේ දේ ඔයා කරනවද? කවදා හරි කරලා තියෙනවද? ඔයා ගන්න සමහර කෑම වල තියෙනවා නියුට්‍රිෂනල් ඉන්ෆර්මේෂන් ඒ කෑම එකේම අලවලා. ඉතින් පෝෂ්‍ය පදාර්ථ ගැන තමයි මේ කෑම එකේ තියෙන්නේ. ඔයා කවදා හරි මේවා ගැන කියවලා තියෙනවද? සාමාන්‍යව ගත්තාම මේක කියවනවද? Do you read the nutritional information on the foods you buy? ඔයා මිලදී ගන්න කෑම වල තියෙන මේ පෝෂ්‍ය පදාර්ථ විස්තරේ ඔයා කියවනවද? Do you read the nutritional information on the foods you buy? ඔයා විටමින් ගන්න කෙනෙක්ද? ඔයා ගන්න කෑම වලට අමතරව සප්ලිමන්ට් විටමින් ගන්න කෙනෙක්ද? Do you take vitamin pills? ඔයා විටමින් පෙති ගන්නවද? විටමින් පෙති වලට ඉංග්‍රීසි වලින් කියන්නේ vitamin pills කියලා. Do you take vitamin pills? ඔයා විටමින් පෙති ගන්නවද? ඔයා අලුත් කෑම ಜಾති රස විඳින්න කැමතිද? Do you like trying new foods? ඔයා අලුත් කෑම කාලා රස විඳින්න කැමතිද? ඔයා සාමාන්‍යයෙන් දවසකට කොච්චර කෑම වේල් ප්‍රමාණයක් ගන්නවද? සමහරු කෑම 3ක් අනිවාර්යෙන් ගන්නවා. සමහරු කෑම මං කෑම වේල් වල 2යි කියලා. ඔයා කොච්චර ගන්නවද? ඉංග්‍රීසි වලින් කොහොමද අහන්නේ? How many meals do you usually eat every day? එහෙනම් guys වීඩියෝ එකට අනිවාර්යෙන්ම like එකක් දාගෙන යන්න. අපි next වීඩියෝ එකෙන් ඉක්මනින් හමුවෙමු. හැමෝටම good luck. හැමෝටම goodbye.